හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ lesson number 56 56 වෙනි පාඩමෙන් if ගැන කතා කරන දෙවැනි වීඩියෝ එකකින් මම අද ඔයාලව හම්බෙන්න ආවා මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. හොඳයි එහෙමනම් මාව subscribe කරන්න හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. අපි බලමු එහෙනම් අද තවදුරටත් if ගැන. අපි ගිය පාර වීඩියෝ එකේදී කතා කරා යාළුවනේ if දාලා කොහොමද අපි වාක්‍යයක් සකස් කරගන්නේ කියලා. එතකොට if කියන කොටස දාපුවාම අපි වාක්‍ය මෙන්න මේක වාක්‍යාංශයක් බවට පත් වෙනවා. if it rains කිව්වොත් වහිනවා නම්. if you come ඔබ ආව. if Sunil goes සුනිල් යනවා නම්. if you went ඔබ ගියා නම්. if you had met ඔහු හදලා තිබුණා. ඔන්න ඔය විදිහට අපි if එකතු කරගත්තාම යාළුවනේ අපිට පුළුවන් මේක වාක්‍යාංශයක් බවට පත් කරගන්න. එතකොට අපිට සිද්ධ වෙනවා තව වාක්‍යයට කොටසක් එකතු කරන්න. මේ නිසා අපි මේවට කියනවා conditional වාක්‍ය රටා. යාළුවනේ මෙන්න මේ කියන conditional තියෙනවා වර්ග 4ක්. අපි අද කතා කරන්න යන්නේ මෙන්න මේ කියන conditional වර්ග 4 යෙදෙන්නේ මොන අවස්ථාවවලදීද? ඒ වගේ වෙනස්කම් මොනවද කියන එක තමයි අද අපි කතා කරන්න යන්නේ. හොඳයි. conditional 0 conditional. මෙතනදී යාළුවනේ අපි කතා කරන්නේ යම් කිසි වූ නියත සිද්ධියක්. අනිවාර්යෙන් සිද්ධ වෙන සිද්ධියකට තමයි අපි මේක පාවිච්චි කරන්නේ. if it rains you get wet. අපි දන්නවා වැස්ස තෙමුනොත් අපිට වැස්ස ගියොත් තෙමෙනවා. if it rains you get wet. දන්නවා වැස්සොත් ගස් තෙමෙනවා. if it rains trees get wet. අනිවාර්යෙන් ගස් තෙමෙනවා. ඔන්න ඔය වගේ දෙයක් අපිට කියන්න පුළුවන් මෙන්න මේ කියන conditional 0 අවස්ථාවේ. conditional 0. ඊළඟට යාළුවනේ මෙන්න මේ කියන conditional 0 කියන අවස්ථාව අපිට දාගන්න පුළුවන් යම් කිසි විධානයක් දෙන්න. if you are hungry කියන්නේ ඔයාලට බඩගිනි. ඒතර if you are hungry ඔබට බඩගිනි නම්. ඒතර අපි විධානයක් දෙනවා මේකෙදි go home and eat. ඔයා ගෙදර ගිහින් කන්න. you go home and eat කියන එක අපි go home and eat rice කියලා දක්වන්න. ඒකට අපිට පුළුවන් මේක if කොටස එකතු කරලා if you are hungry go home and eat. මෙන්න මේ විදිහට අපිට ඒක සකස් කර ගන්න ආකාරය දාන්න පුළුවන්. if it rains එතකොට if කොටස තියෙනවා ඊළඟට if it rains ගම if clause එක you get wet main clause එක තමයි you get wet. අපි මේක හැදලා තියෙන ආකාරය බලුවොත් යාළුවනේ if කොටස තියෙනවා ඊළඟට simple present එක it rains simple present tense එකෙන් තමයි මේක තියෙන්නේ. අපි tenses ගැන කතා කරලා තියෙනවා මම ඒක කාඩ් එකකින් වලට දාන්න. හොඳයි. ඊළඟට you get wet. මේක තමයි එතකොට main clause එක. එහෙම නැත්නම් result clause එක. මෙතන result එක දා යාළුවනේ ඇවිල්ලා තියෙන්නේ simple present වල. එතකොට අපිට පේනවා වාක්‍ය තුල if clause එකක් එන්නේ යාළුවනේ simple present එකෙන්. ඒ වගේම main clause එක එන්නේ simple present. if you work hard you pass the exam. if you work hard you pass the exam. if you work hard you එහෙම නැත්නම් අපිට පුළුවන් you can pass the exam. ඔබ හොඳින් වැඩ කරොත් විභාගයේ සමත් වෙනවා. ඊළඟට ice රත් කරොත් දිය වෙයි. if you heat ice it will be melt. it melt. ice melt. හොඳයි. ice දිය වෙනවා. ඔන්න ඔය විදිහට යම් කිසි present tenses අපි අවස්ථා දෙකේම ගන්න යම් කිසි තත්ත්වයක් අනිවාර්යෙන් සිද්ධ වෙනවා නම් අනිවාර්යෙන් සිද්ධ වෙන දෙයක් නම් අපි ඒකට present වලින් පාවිච්චි කරනවා. දැන් මේකට අපි කියනවා conditional 0 පළවෙනි අවස්ථාව. දෙවෙනි අවස්ථාව යාළුවනේ conditional first condition කියලා අපි මේක දක්වන පළවෙනි ආකාරය. අපි කිව්වා මේක දෙවෙනි ආකාරය. ඒකට first conditional. මෙතන යාළුවනේ අපි පාවිච්චි කරන්නේ simple present එකත් එක්ක result එක. එහෙම නැත්නම් main clause එක යාළුවනේ එන්නේ future tense එක. simple future tense එක. මේ බලන්න. if you work hard you will pass the examination. මෙතනදී මෙන්න මේ කියන ප්‍රතිඵලය අපිට බොහෝ දුරට ලැබෙන්න පුළුවන්. අපිට ප්‍රතිඵලය මේ විදිහට ලැබෙන්න පුළුවන් කියන එක තමයි යම් කිසි විශ්වාසයක් තියෙන දේ වෙයි කියලා.
අනිවාර්ය විය යුතුයි කියලා එකක් නැහැ. නමුත් වෙන්න පුළුවන්. If you work hard, you will pass the examination. If you work hard, ඔයා මහන්සි වෙලා වැඩ කරොත්. ඔයා මහන්සි වෙලා වැඩ කරනවා. You work hard. ඔබ මහන්සි වී වැඩ කරනවා. If you work hard. ඔබ මහන්සි වී වැඩ කරනවා නම් මොකද්ද රිසල්ට් එක? You will pass the examination. ඔබ පරීක්ෂණ විභාගය සමත් වේවි. You will pass the examination. ඊළඟට දෙවෙනි වාක්‍ය බලන්න යාළුවනේ. If Nimal learns English, he will read the English books. එතකොට කොහොමද අපි ඒක කියන්නේ? නිමල් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. නිමල් learns English. නිමල් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. if දාපුවාම නිමල් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා නම් he will read English books. ඔහු ඉංග්‍රීසි පොත් කියවාවි. එතකොට අපිට මේක දක්වන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. If you work hard, you will pass the examination. if clause එක තියෙනවා main clause එක තියෙනවා. if clause එක if simple present එක if clause එක ඇදලා තියෙනවා. main clause එක simple future. You will pass the examination. ඒ වගේම යාළුවෝ මතක තියාගන්න මෙතනදී අපිට මෙහෙම කියන්න පුළුවන්. If he comes tomorrow, I will give the book. මතක තියාගන්න මෙතන present තිබ්බකේ. ඔහු හෙට එනවා නම් ඔහු හෙට ඒවි නම් නෙමෙයි මොකද්ද අපි පාවිච්චි කරන්නේ මෙතන. ඔහු හෙට එනවා නම් මම පොත දෙමි. හෙට ඔහු එනවා නම් මම පොත දෙනවා. එයා හෙට එනවා නම් මම පොත දෙන්නම්. I will give the book. මම පොත දෙනවා. යාළුවෝ මතක තියාගන්න මේක අනාගත දැන් අපිට මෙතනදී comes කියලා තමයි පාවිච්චි කරන්නේ. present tense එක තමයි පාවිච්චි වෙන්නේ. හෙට සිද්ධ වෙන දෙයක් වුණාට අපි if clause එකත් එක්ක අනාගතේ පාවිච්චි කරන්නේ නැහැ. මේ බලන්න if he will come tomorrow නෙමෙයි. if he comes tomorrow. if he comes tomorrow, I will give the book. ඔහු හෙට එනවා නම් මම පොත දෙන්නම්. හොඳයි. මෙතනදී යාළුවනේ මෙන්න මේ will කියන එක වෙනුවට අපිට මේ කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්. අයියේ මේ දේ අපිට සම්පූර්ණ විශ්වාසයක් නැහැ. සමහර අවස්ථාවල වෙන්න පුළුවන්. යම් කිසි හැකියාවක් තියෙනවා. එතකොට අපි පාවිච්චි කරන්නේ will කියන එක පාවිච්චි කරනවා. එහෙම නැත්නම් අපිට මේ කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. If you work hard, you may pass the exam. You may pass the examination. ඔබ මහන්සි වැඩ කරොත් ඔබට විභාගයේ සමත් වෙන්න හැකි වෙයි. හොඳයි. second conditional එකේ යාළුවනේ if එක යෙදෙන්නේ past tense verb එකක් එක්ක. මෙතනදී අපි දක්වන තේරුම past වෙන්නේ නැහැ. නමුත් මේ කියන තේරුම මේ කියන අදහස යාළුවනේ අපිට විශ්වාසයි මේක බොහෝ විට නොවන දෙයක්. බොහෝ විට දීමේ හැකියාව බොහෝම අඩු. බොහෝම කලාතුරකින් වෙන්න පුළුවන්. මොකට වෙන්නේ නැති වගේ සිද්ධ. අපි බලමු මේ වාක්‍යය. If I won a lottery, I would buy a new house. If I won lottery, I would buy a new house. මට ලොතරැයියක් ඇදුනොත් දැන් මතක තියාගන්න මෙතන won කියලා අපි පාවිච්චි කරලා තියෙන්නේ අතීත කාල ක්‍රියාපද. අතීත කාල ක්‍රියාපදේ පාවිච්චි කරාට මේක මේ සිද්ධ වෙච්ච දෙයක් නෙමෙයි. සිද්ධ වෙලා නැහැ. If I won lottery, I would buy a new house. මට ලොතරැයියක් ඇදුනා නම් මම නව නිවසක් මිලදී ගන්නවා. I would buy a new house. දෙවෙනි වාක්‍යය බලන්න. If I became the president, මම ජනාධිපති වුණා නම් බොහෝ විට මේ රෙයාල් බොහොම කලාතුරකින් වෙන්න පුළුවන් සිදුවීමක් මේ තියෙන්නේ. If I became the president, I would develop the country. මම මේ රට සංවර්ධනය කරනවා. මම රට සංවර්ධනය කරනවා. ඒ වගේම යාළුවනේ මෙන්න මේ අපි යොදා ගන්නවා මෙන්න මෙහෙම. මම ඔයා වුණා නම් මම මේ දේ කරන්නේ නැහැ. මම වුණා නම් මම මේ දේ කරනවා. මම ඔයා වුණා නම් මම මේ දේ කරනවා. මේ බලන්න. If I were you, I would hit him. මම ඔයා වුණා නම් මම ඔහුට ගහනවා. If I were you, I would hit him. මම ඔයා වුණා නම් මම ඔහුට ගහනවා. මොන ඔය වගේ අවස්ථාවලදී අපි යොදා ගන්න යාළුවනේ මෙන්න මේ කියන second conditional එක. අපි බලමු මේක සකස් කරගන්න ආකාරය. If I won lottery. if clause එකේ if I won lottery කොහොමද ඒක හැදලා තියෙන්නේ? if එකත් එක්ක simple past එක. won කියන්නේ simple past එක. ඒතර main clause එක හැදලා තියෙන යාළුවනේ would එකත් එක්ක
verb එකේ base form එක යෙදিলা would buy. එතකොට if I won lottery I would buy a new house. If I won lottery I would buy a new house. ඔය විදිහට අපිට second conditional එක ඉගෙන ගන්න පුළුවන්. එතකොට අපි zero conditional first conditional දැන් කතා කරා second conditional. ඊළඟට යාළුවනේ අවසාන කොටස third conditional. ඒතර ඔය ආකාරයට conditional වර්ග හතරක් අපි කතා කරනවා. third conditional එකේ යාළුවනේ ඒක තියෙන යම් කිසි දෙයක් සිදු වුණා නම් මේ දේ සිද්ධ වෙන්න තිබ්බා. ඔබ ගෙදර ගිහින් තිබුණා නම් ඔබට කන්න තිබුණා. ඒ කියන්නේ මේ අවස්ථාවන් දෙකම මේ ක්‍රියාවන් දෙකම සිදු වෙලා නැහැ. අපි උදාහරණ බලමු. If Sunil had made a box. Sunil had made a box. බලන්න ඒකේ තේරුම මොකද්ද? සුනිල් පෙට්ටියක් හදලා තිබුණා. මේකට අපි if දාපුවම සුනිල් පෙට්ටියක් හදලා තිබුණා නම් he would have sold it. would have sold කියන්නේ යාළුවනේ විකුණන්න තිබුණා. would have sold. have sold විකුණන්න තියෙනවා. ඒතර විකුණන්න තිබුණා. ඒතර මොකද්ද මේකේ තේරුම වෙන්නේ? සුනිල් පෙට්ටියක් හදලා තිබුණා නම් ඔහුට එය විකුණන්න තිබුණා. සුනිල් පෙට්ටියක් හදලා තිබුණා ඒක විකුණන්න තිබුණා. අපි සරලව මේ විදිහට කියනවා. ඒ කියන්නේ දැන් සුනිල් පෙට්ටියක් හදලත් නැහැ විකුණලත් නැහැ. හදලා නැති නිසා විකුණන්න විදියක් නැහැ. මේ වගේ. බලන්න ඊගව වාක්‍ය if you had worked hard you had worked hard ඔබ මහන්සි වී වැඩ කරලා තිබුණා. you had worked hard ඔබ මහන්සි වී වැඩ කරලා තිබුණා. ඔබ මහන්සි වැඩ කරලා තිබුණා නම් if you had worked hard you would have passed the examination. you would have passed ඔබට විභාගයේ සමත් වෙන්න තිබුණා. ඔබ හොඳින් වැඩ කරලා ඔබ මහන්සි වෙලා හොඳින් වැඩ කරලා තිබුණා නම් ඔබට විභාගයේ සමත් වෙන්න තිබුණා. ඔන්න ඔය විදිහට අපි ඒ අවස්ථාවේ කන්ඩිෂන් දෙකම ක්‍රියාකාරීත්වයන් දෙකම සිදු වෙලා නැති අවස්ථාවක අපිට ඔය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. අපි බලමු ඒක සකස් වෙන ආකාරය. if Sunil had made a box තමයි if clause එක. මෙතනදී පාවිච්චි කරන past perfect had made had gone ඔන්න ඔය විදිහට අපි had එකත් එක්ක past participle verb එක තමයි පාවිච්චි කරන්නේ. past perfect එක had made. he would have sold it. the main clause එකට දෙන්නේ යාළුවනේ would have සමග verb එකේ past participle form එක. would have sold, would have eaten. හොඳයි. එතකොට if Sunil had made a box Sunil පෙට්ටියක් හදලා තිබුණා නම් he would have sold it. ඔහුට එය විකුණන්න තිබුණා. හොඳයි. මේකම අපිට පුළුවන් would එක වෙනුවට යාළුවනේ could සහ might පාවිච්චි කරලා ලියන්න. අපි අනාගතය ගැන කතා කරද්දී නැත්නම් will එකත් එක්ක මේ යදිනවා වගේ මෙතනදී අපිට පුළුවන් could සහ might යොදා ගන්න. if Sunil had made a box he could have sold it. සුනිල් පෙට්ටියක් හදලා තිබුණා නම් ඔහුට විකුණන්න පුළුවන් වුණා. විකුණන්න පුළුවන්කම තිබ්බා. එහෙනම් අපිට කියන්න පුළුවන් if Sunil had made a box he might have sold it. සුනිල් පෙට්ටියක් හදලා තිබ්බා නම් ඔහුට විකුණන්න තිබ්බා. ඔහුට විකුණන්න තිබ්බා. හොඳයි. අපි එහෙමනම් මෙන්න මේ කියන conditional type හතර conditional වර්ග හතර අපි බලමු කොහොමද summarize කරන්නේ. පළවෙනි අවස්ථාවට මොකක්ද කියන්නේ යාළුවනේ? දෙකම අවස්ථා දෙකම if clause එකයි main clause එකයි දෙකම එන්නේ simple present එක. if he works hard he passes the exam. මෙතනදී අපි කතා කරන්නේ වෙන බොහොම ලොකු ප්‍රතිශතයකින් වෙනවට. නැත්නම් නියත දෙයක්. අනිවාර්යෙන් වෙන දෙයක්. if he works hard he passes the exam. if it rains trees get wet. ඔන විදිහට අනිවාර්යෙන් වෙන දෙයක්. වැස්සත් ගස් වෙන්නේ. ඊළඟ බලන්න යනෝනේ දෙවෙනි අවස්ථාව. ඒකට අපි කියනවා first condition present tense එකත් එක්ක future tense එකේ main clause එකට එන්නේ. if he works hard he will pass the exam. if he works hard he will pass the exam. හොඳයි. second conditional එක අපේ තුන්වෙනි අවස්ථාව if he worked hard he would pass the exam. අතීත කාලේ දක්වන worked කියන ක්‍රියාපදයට එක්ක
main clause එකේ තියෙන යාළුවනේ would සමග ක්‍රියාපදේ. If he worked hard, he would pass the exam. ඔහු හොඳට පාඩම් කරා නම් ඔහු විභාගයේ සමත් වෙනවා. ඊළඟට යාළුවනේ third conditional අවස්ථාව. එහෙම නැත්නම් අපි හතරවෙනි අවස්ථාව if he had worked hard, he would have passed the exam. මෙතනදී පාඩම් කරලත් නැහැ. ඒ නිසා විභාගයේ සමත් වෙලත් නැහැ. If he had worked hard, ඔහු හොඳට පාඩම් කරලා තිබුණා නම් he would have passed the exam. ඔහු විභාගයේ සමත් වෙලා තියෙනවා. නමුත් ඔහු පාඩම් කළා නැහැ. ඒ නිසා ඔහු විභාගයේ සමත් වෙලා නැහැ. හොඳයි. අපිට පළවෙනි අවස්ථාවේ යටතේ අපි නියත වශයෙන්ම සිදුවන දෙයක් කතා කරනවා. දෙවෙනි අවස්ථාවේ යම් කිසි සම්භාවිතාවක්. විය හැකියාවක් කියන එකක් ගැන කතා කරනවා. තුන්වෙනි අවස්ථාවේ බොහෝම කලාතුරකින් නොවනවා වගේ දෙයක් කතා කරනවා. ඊළඟට හතරවෙනි අවස්ථාවට අපි කතා කරන්නේ යාළුවනේ වෙලා තිබෙන්නේ නැති දෙයක්. මේක උන්නේ නැති නිසා මේක උන්නේ නැහැ වගේ කතන්දරයකදී අපි ඒක පාවිච්චි කරනවා. If he had worked hard, he would have passed the exam. ඔහු හොඳට පාඩම් කරලා තිබුණා නම් විභාගෙ සමත් වෙන්න තිබුණා. එයා එහෙ ගිහිල්ලා තිබ්බනම් මට පොත දෙන්න තිබුණා. If he had gone මොන විදිහට අපිට ඒකට පාවිච්චි කරන්න වෙන්නේ if he had gone කියලා. if he had gone එතකොට ඒ වගේ අවස්ථාවකදී අපි බලමු මෙහෙම වාක්‍යයක්. ඔහු කුරුණෑගල ගිහිල්ලා තිබුණා නම් මට ඔහුව හමු වෙන්න තිබුණා. කොහොමද මේක කියන්නේ? If he had gone to කුරුණෑගල, I would have met him. අපි ඔය විදිහට ක්‍රියාපදේ past participle form එක පාවිච්චි කරන තුන්වෙනි අවස්ථාව. would have met him. හොඳයි යාළුවනේ, අද අපි කතා කරා if කියන වචනේ භාවිතා කරන ආකාරය. ඊයේ පාර පාඩමේදී අපි if ගැන හඳුනාගත්තා. අද අපි if එහෙම නැත්නම් conditional type 4 ගැන ඉගෙන ගත්තා. එහෙම ඊගාව වීඩියෝ එකකින් අපි නැවත හමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න. Thank you very much.